ආයුබෝවන් කියලා පිළිගන්නවා ආදරණීය ඔබ සියලු දෙනාම PB Home YouTube නාලිකාවට. සුන්දර සීතල බණ්ඩාරවල ප්‍රදේශයෙන් විකිණීමට තියෙන ඉතා වටිනා නිවසක් පිළිබඳ විස්තර තමයි අද අපි මේ වීඩියෝ එක මගින් අරගෙන ආවේ. ඉතින් මේ වටිනා තෙමහල් නිවස පිහිටලා තියෙන්නේ බණ්ඩාරවල නගර සීමාවේ ඇටම්පිටිය පාරේ. මහල් තුනකින් සමන්විත මේ වටිනා නිවසේ වර්ග අඩි 5000කින් පමණ සමන්විත වෙනවා. ඒ වගේම නිදන කාමර 10කින් සහ නාන කාමර 5කින් සමන්විත වෙන නිවස මැද සාල තුනකින් සමන්විත වෙනවා. ඒ වගේම මේ නිවසට විදුලිය වෙන වෙනම සපයලයි තියෙන්නේ. නිවසට ළඟා වීමට දෙපසකින් ප්‍රධාන මාර්ග පිහිටලා තියෙනවා. මුළු නිවසම ආරක්ෂිත CCTV camera පද්ධතියකින් සමන්විත වෙලා තියෙනවා. ඒ වගේම විදුලිය, නල ජලය, පුළුල් ප්‍රවේශ මාර්ග ඉතාමත් පිරිසිදු ලියකියවිලි සහිතව ඔයාට මේ වටිනා තෙමහල් නිවස මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. මේ වටිනා තෙමහල් නිවස සමග ඉඩම පර්චස් 22.5කින් පමණ විශාල වෙනවා. ප්‍රධාන මාර්ගයේ ඉඳලා තරමක් පිටුපසින් නිවස ඉදි කරලා තියෙන නිසා ප්‍රධාන මාර්ගයට යාබදව පර්චස් 5ක පමණ භූමි ප්‍රමාණයක් තව ඉතිරි වෙලා තියෙනවා. ඉතින් දැනට වටිනාකම අනුව මේ ප්‍රධාන මාර්ගයට මූණලා තියෙන පර්චස් එකක වටිනාකම රුපියල් ලක්ෂ 14ක පමණ තක්සේරු වටිනාකමින් සමන්විත වෙනවා. ඉතින් ඒ වගේම මේ නිවසේ ඉඳලා බණ්ඩාරවෙල නගරයට, බදුල්ල නගරයට, දියතලාවට ඉතා පහසුවෙන් ළඟා වෙන්න පුළුවන් දුරකින් තමයි පිහිටලා තියෙන්නේ. බණ්ඩාරවෙල නගර සීමාව නිසා සියලුම නාගරික පහසුකම් එක්කලා ජීවත් වෙන්න කැමති ඔයාට මේ සුන්දර වටිනා නිවස මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ සියලුම දේවල් එක්කලා මේ වටිනා අංග සම්පූර්ණ තෙමහල් නිවස රුපියල් මිලියන 51කට ඔයාට මිලදී ගැනීමට පුළුවන්. ඉතින් මේ පිළිබඳව ඔයාට තවත් විස්තර ලබා ගැනීමට අවශ්‍ය නම් මේ වීඩියෝ එකේ පහතින් තියෙන දුරකථන අංකයට ඇමතුමක් දීලා මේ වටිනා නිවස පරීක්ෂා කිරීමට දිනයක් වෙන් කරගන්නත් පුළුවන්. ඉතින් හැමදාමත් වගේ PB Home අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාට බොහොමත්ම ස්තුතියි. ඔයාට සුබම සුබ දවසක්.